තාමත් මතකයි ඒ කාලේ සිදුවීම්. කළු පාට වණ්ඩියක නඩු සීන්. අපිට අපි විතරයි දැන් නැපවි. අපි තාමත් අතර මග නැවති. තාමත් මතකයි ඒ කාලේ සිදුවීම්. කළු පාට වණ්ඩියක නඩු සීන්. අපිට අපි විතරයි දැන් නැපවි. අපි තාමත් අතර මග නැවති. ඉස්සර දාපු ආතල් මතකයි හැමෝම ගැන. කතන්දර ගොඩයි අපි ගියපු තැන. වස 20 ගොඩ වෙන්නේ පාරෙන් අංජුවාගේ නෑ. පරණ මම නෙමෙයි ඇරියා මගේ හැව. DGL පදනම් දැන් පාරේ රේස්. පොලිසියෙන් පැන්නම තමයි කොල්ලෝ කේස්. හැම තැනම චණ්ඩි ඔක්කොටම ප්ලේස්. කතා කරලා ගත්තේ චබීගේ බේස්. මතකය ඇවිලෙද්දි මුද හලන වටින. දඟලපු නාරිස් තැවි දාලා බුෆේ ෆිනර්. දැන් යන්නේ කුදලං දෙවනියට ටිපර්. 10 කල්ලි කොල්ලෝ සෙල්ලම් ටිප කාඩ දුක්ඛ කිව්වේ නෑ. කියන දුක මං ගාව නොමැකෙන මතක තියෙන්නේ රන් ගාව. මේ වෙච්ච දේවල් වලින් බේර ගන්න ලංකාව. ත්‍රිලෝක පත්‍රේ උපන්නේ මං ගාව. හැමදේම තීරණය කරයි විනිසුරු. මතු පිටින් වගේ නෙමෙයි ඇතුළතින් විසකුරු. මේ ලෝකෙ ගැන තේරුම් ගන්න බෑ ඔක්කොම බොරු. තව එකෙක් ඇවිත් කියයි අනෙකාගේ තොරතුරු. දැන් කවුරු කවුරුත් විසිපෙයි මං කඩන් එද්දි දාඩේ. පොසටාට රජගේ දුගියා මහා පාරේ. තියෙද්දි කවුරුත්.